සුබ දවසක්. මම මීට දින කිහිපයකට කලින් ඔබට මතකයි තක්කාලි වගාව සම්බන්ධ වීඩියෝ එකක් අරන් ආවා. ඒ අපේ රුවන් මහත්තයත් එක්ක. ඉතින් එම වීඩියෝවේදී ගොඩක් දෙනෙක් මට කමෙන්ට් කරලා හිටියා තක්කාලි වගාව පිළිබඳව තවත් වැඩි විස්තර දැන ගැනීමට අවශ්‍යයි. ඒ පිළිබඳව සාකච්ඡාවක් රුවන් මහත්තයා සමග ගෙනෙන්න කියලා. ඉතින් ඒකේ ඉල්ලීම ප්‍රතිඵලයක් විදිහට අද මම ඇවිල්ලා ඉන්නේ රුවන් මහත්තයාගේ තක්කාලි වගාව නැවතත් ආවා මේ ඒ අහලා තිබුණු ප්‍රශ්න වලටත් පිළිතුරු ලබා ගැනීමට අවශ්‍ය නිසා අපි මුල් වීඩියෝ එකේදී ඔබට ඉදිරිපත් කරන්න බැරි වුණා මේ තක්කාලි වගාවට බලපාන කුමි හානි සම්බන්ධයෙන්. තක්කාලි වගාවට සම්බන්ධ බලපාන දිලීර රෝග, එතකොට කොහොමද තක්කාලි වගාව සම්පූර්ණ සිදු කරන්න කියන එක සම්බන්ධයෙන් අපි පළවෙනි වීඩියෝ එකේදී සඳහන් කිරීමක් කරා. ඒ වීඩියෝ බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මම මෙතන උඩින් කාඩ් එක දාන්නම්. ඊට අමතරව පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාන්නම්. ඒ වීඩියෝ බලලා මේ වීඩියෝට සම්බන්ධ වෙන්න කියලා මම ඔබ සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා. ඉතින් එම වීඩියෝව නරඹලා මේ ඒකේ සම්පූර්ණ තක්කාලි වගාව පිළිබඳ අවබෝධයක් ලබා ගන්න කියලා මම ඔබ සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා. ඊට අමතරව එහි තියෙන අඩුපාඩු ඉදිරිපත් කිරීමට තමයි මේ දෙවෙනි වීඩියෝව රැගෙන ආවේ. ඉතින් තවත් දෙයක් මතක් කරන්න ඕන මෙම තක්කාලි වලින් කොහොමද තක්කාලි සෝස් හදාගන්නේ ඒ වගේ විවිධ ආහාර වර්ග හදන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් අපේ SL Food YouTube නාලිකාවේ ගොඩක් වීඩියෝ අන්තර්ගත කරලා තියෙනවා. මම ඔබ සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා SL Food අපේ YouTube නාලිකාව subscribe කරලා ඒ ලංකාවේ පවතින විවිධ ආහාර වර්ග පිළිබඳව කොහොමද ඒවා හදාගන්නේ සහ ස්වයං රැකියාවක් විදිහට කරන්න පුළුවන් ආහාර නිෂ්පාදනත් කීපයක් එහි අන්තර්ගත කරලා තියෙනවා. එම වීඩියෝත් නරඹලා එම channel එක subscribe කරලා ඔබේ ආර්ථිකය සරු කරගන්න පුළුවන් උදව්වක් එකෙන් ලබා ගන්න කියලා මම ඔබ සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා. මේ තක්කාලි වගාවට මුලින් ඉඳලා බලපාන විවිධ පණුහානි වර්ග තිබෙනවා, කුමි හානි තිබෙනවා. ඉතින් ඒ පිළිබඳව අපිට මුලින් කරපු සාකච්ඡාවේදී ලොකුවට කතා කරන්න බැරි වුණා. ඉතින් අද මම ඇවිල්ලා ඉන්නේ රුවන් මහත්තයත් එක්ක මේ සාකච්ඡාව ඉදිරියට කරගෙන යන්න. මේ තක්කාලි වලට බොහෝ දුරට කුඩා කාලේ කූඹීන්ගෙන් හානි තිබෙනවා. ඊට අමතරව පොඩි පොඩි පළඟැටියන්ගෙන් සුදු රැස්සන්ගෙන් පණුවන්ගෙන් වගේ ලොකු හානි සිද්ධ වෙනවා. ඒවට මොනවද ගන්න ප්‍රතිකාර? ඒවට මොනවද එකතු කරන කෘෂි රසායනික ද්‍රව්‍ය? මේ ඇත්තම රාජාංගනය කියන්නේ මේ ප්‍රදේශයේ ගොඩක් දුරට මේ වගාවන් සිදු කරන්නේ රසායනිකව. කාබනිකව 100%ක් කාබනිකව කරන ලෝකේ කොහෙවත් රටක් නැතුව ඇති. ඉතින් 100%ක් කාබනිකව කරන්නද මේ දෙක සාමාන්‍යයෙන් 50-50වත් අඩුම 50-60-40-60වත් මට්ටමේවත් යන්න ඕනේ. ඉතින් මේ වගේ දේවල් වලට කොහොමද රසායනිකව මේ සත්තු පාලනය කරන්නේ? කාබනිකව කරනවා ඇත්තටම ටනල් එකක් ගහගෙන ලොකු වියදමක් කරලා තමයි කරන්න ඕනේ. අපේ ගොවින්ට ඒ වගේ වත්කමක් නැහැ. ඇත්තටම ටනල් එකක් ලොකුවට කරගෙන මේ වගේ වගාවක් කරන්න. ඉතින් ඒ නිසා මේ රසායනිකව මේ දේවල් කොහොමද කරන්නේ කියන එක සම්බන්ධයෙන් අපි රුවන් මහත්තයත් එක්ක සාකච්ඡා කරලා බලමු. අපි යමු රුවන් මහත්තයා හම්බෙන්න. රුවන් මහත්තයා දැන් අපි පළවෙනි වීඩියෝ එකේදී ගොඩක් දුරට තක්කාලි වගාවක් කොහොමද සිද්ධ කරන්න කියන එක සම්බන්ධයෙන් ලොකුවට සාකච්ඡා කරා. එතනදී අපිට පොඩ්ඩක් අතපසු වුණා කුමි හානි ගැන ලොකු පැහැදිලි කිරීමක් කරන්න. ඉතින් මට අපිට පොඩ්ඩක් කියන්නකෝ රුවන් මහත්තයා තක්කාලි වගාවේදී බීජ සිටවන අවස්ථාවේ පොට් එකේ සිටවන තැන ඉඳලා බලපාන කුමි හානි මොනවද? එක එක අවස්ථාවල් වල කොහොමද පොඩි කාලේ මුල් කාලේ තුල නම් අපි මේ බීජ සිටවලා කියන්නේ පොට් කරලා දවස් මතුවෙන්න දවස් දෙකකට විතර කලින් මේ රිජන්ට් පාරක් අල්ලන උඩට රිජන්ට් කියන කුමිනාශකයේ පොට් එකට අල්ලනවා. ආර කුඹින්ට එහෙම ගහන්නේ නේද? ඒක මේ මතුවෙන්න කලින් පැල මතුවෙන්න කලින් යම් කිසි තෙල් ප්‍රමාණයක් ඉහළ දානවා. එතකොට මේ කුමි මුලින් පැල එන පැලයට කිසිම කුමි හානියක් නැහැ. ඊට පස්සේ පැලේ සිටුවේ එහෙම නැත්තම් මේ පොඩි කුඹියා නම් මොනවා ඒ වගේ සත්තු කනවද පැල? ඔව් එහෙම කන ගැටලුව තියෙනවා අදිනවා ඇට අදිනවා මේ කූඹි. පස්සෙන් ඇදලා අයින් කරලා එහෙම නෝ වෙනවා. එහෙම වුණොත් අර නිකම පැල ප්‍රමාණය ගන්න බෑ තවානක. ඔව් නේද? හින්දා ඒ කුමිනාශකයේ මුලින් යොදනවා. ඊට පස්සේ සිටුවලා දවස් 7 විතර යනකොට අපි නැවතත් රිජන්ට් කියන කුමිනාශකය මේ ගහට යදනවා. මොකද පොඩි පොඩි සත්තු වර්ග මේ පොඩි කාලේ තුල ඉන්න කුඹි ඉන්නව නේද? එවුන් අනිවාර්යෙන් වහනවා. අනික පළඟැටියෝ ඇවිල්ලා කොළ කනවා. මේ හානි හින්දා රිජන්ට් කුමිනාශකය දින 7කින් විතර වගේ යොදනවා. ඊට පස්සේ සම්පූර්ණ ශේෂ්ත්‍රයටම ගහනවාද ඒක? ඔව් මුළු ගහට සම්පූර්ණයෙන් මේ ගහට විතරද නැත්නම් පොළොවට සම්පූර්ණ? නෑ පොළොවට ගිහිල්ලක් නෑ. ගහට ගහගෙන යනවා. පැලෙන් පැලේට කුමිනාශකය මේ ඉස ඉහගෙන යනවා. ඔව්. ඊට අමතරව ඊට පස්සේ දවස් 7ට කොහොමත් තෙල් කුමිනාශකයක් යන්න ඕන. මොකද මේ තක්කාලි ගහට පොඩි පොඩි හානි ගොඩක් එනවා. හුඟක්ම සුදු මැස්සගේ. එතකොට මයිටියා දැන් මෙන්න මේ
ලෙඩ එනවා මේ මයිටියාගේ හානිය කොල්ල නිකන් පුල්ලි පුල්ලි වගේ තියෙනවනේ. මේක මේ සල මේක කොලේ ඇතුලෙන් කාගෙන මේ කොලේ යනවා. යන්නේ. හානිය දිග ලොකුවට ගියොත් මුළු ගහටම මේ එහෙම වෙනවා. ඒ හින්දා අපි මේකට මේ ඇබමැක්ටින් අඩංගු කෘමිනාශකයක් වෙළඳ පොලේ සෝරෝ කියලා නමින් තියෙන කෘමිනාශකය දින 7න් 7ට තක්කාලි වගාව අඛණ්ඩව යොදනවා. ඒ කියන්නේ මේ පොඩි කාලේ ඉඳලාමද? පොඩි කාලේ පළවෙනි දින 7 රිජෙන්ට් යොදපුවාම ඊට පස්සේ දින 7කට සැරයක් එම කෘමිනාශකය තක්කාලි වගාවේ අස්වන නෙලා අවසන් වෙන කම්මල් කරගන්න ඕනේ. කියන්නේ ඒ කාලේ අනුව ලෙඩේ අඳුනගෙන කාලය තුල අවස්ථා ගණනක් කීපයක් යොදන්න ඕනේ. ගෙඩි කඩිලා ඉවරනකොට වාර 4ක් 5ක් වගාවට යෙදෙනවා ඒ ඇබමැක්ටින් කියන කෘමිනාශකය. එහෙම යෙදුවේ නැත්නම් මේ ලෙඩේ බහුලව ව්‍යාප්ත වෙනවා. නේද? මේ මුළු සම්පූර්ණ අතු වලම ගිහිල්ලා මේ වර්ධනය හානි වෙලා තියෙන හැම එකම බලදාවට නංග වෙනවා. මේ ලෙඩේ. ඔව් නේද? ඒකට ඇබමැක්ටින් අඩංගු උගක් වෙළඳ පොලේ සෝරෝ කියන තෙල් එක තමයි භාවිත කරන්නේ. ඔව් ඊට අමතරව මේ දින 14 15 යනකොට තක්කාලි වගාවේ එනවා සුදු මැස්සගේ හානිය. සුදු මැස්සගේ කොළ පාට කුඩියෙක් ඉන්නවා චූඩිවට කුඩිත් එක් වගේද? කුඩිත්තට හා සමාන කුමියෙක් ඉන්න යහට අර බටු වගාවේ කොළ පාට කොළ පාට. ඒ වගේ හානි කරන සතෙක් මේක ඇතුළේ ඉන්න එක හොයන්න අමාරුයි. ඒ විහාරට පොඩ්ඩක් බලන්න මේ හොඳට පරීක්ෂා කරලා බලන්න ඕනේ. පරීක්ෂා කරලා බලන්න ඕනේ සතා. ගොඩක් දුර දවල්ට අඩුයි ඒ සතා. දවල්ට අඩුයි උදේ කාලේ තමයි පරීක්ෂා කරලා බැලුවොත් අහුවෙන්නේ. ඔව්. ඒ සතාගේ හානිය එන හින්දා ඒකත් හානිය අඳුනගෙන මේ වෙළඳ පොලේ තියෙනවා ඇඩ්මයර් කියන වෙළඳ නාමයෙන් එන තෙල් එකක්. ඒ ඇඩ්මයර් තෙල් එක රෝගය අඳුනගෙන යොදන්න ඕන. ඒ කියන්නේ ඒක දැක්කොත් ඒක ගහන්න ඕනේ. සතා හිටියේ ඔව් ඒ සතා ඉන්නවා. සුදු මැස්සයි ඒ සතයි දෙක සතු දෙන්නම එකට ඉන්නවා. ඒකත් සතියකට යදෙන තෙල් මුරයකට අමතර වගාව ඉවරනකොට තෙල් මුර 4ක් 5ක් විතර ඒ ඇඩ්මයර් කියන තෙල් එක වගාවට යෙදෙනවා. ඔව් එතකොට රුවන් මහත්තයා සාමාන්‍යයෙන් අපි දිලීරනාශකයන් තනියෙන් එකතු කරන්නේ. එතකොට අපි දැන් ඔය ඔබතුමා සෝරෝ කියන වර්ගයේ ඇඩ්මයර් කියන වර්ග දෙක තුන එකට කලවම් කරලා එකපාර ගහන්න පුළුවන්. වර්ග දෙක කියන්නේ දැන් සමහරට දැන් කුමින්ට ගහන එකයි අර වාගේ පළඟැටියන්ට වාගේ සුදු මැස්සට ගහන තෙල් වර්ගයි දෙකක් නේ. එතකොට මේ දෙක එකට කලවම් කරලා ගහන්න පුළුවන්ද නැත්නම් වෙන වෙනම ගහන්න ඕනද කොහොමද ඒක? වෙන වෙනම ගහන එක තමයි ඒ කෘමිනාශකයේ සක්‍රියතාවයට හුඟක් බලපාන්න. එකට කලවම් කිරීම සුදුසු නෑ. නේද? අණු රෝගය ආවන් පස්සේ මේ වගේ ගෙඩි විදිනවා. එතකොට ගෙඩි මල් ගෙඩි මේ වැටෙනවා කාලා පොඩි කාලේ ඉඳන් මේ පණු ලෙඩේ ආපුවාම අපි පණු ලෙඩේ අඳුනගෙන මෙන්න මේ විදිහට ගෙඩි කුඩු වෙනවා පොඩි. ඒ පණුව විද්දන් පස්සේ ඔව් නේද? පණුව විද්දම් පසේ ගෙඩිය කුණු වෙලාම ගහෙන් වැටෙනවා. මේක මල් කාලේ තමයි එන්නේ මේ ලෙඩේ. මල් කාලේ අඳුනගෙන මලටත් ගහනවා මලක් නැති වෙනවා. පළදාවට සෑහෙන්න බලපාමක් එල්ල කරනවා මේ පණු ලෙඩේ. ඔව් නේද? මේකට පණුව අර අද කලින් කියපු මේ කෘමිනාශක වර්ග දෙකට ඒ පණුව හානිය ඒක වළක්වන්න බෑ. කෘමිනාශක දෙක අනිවාර්යෙන් වගාවට යෙදෙන්න ඕන කෘමිනාශක දෙක. ඔව්. ඒක ලෙඩේ අඳුනගෙන යොදා ගන්න ඕන ඒක. ඒ අවදියෙන් අවදියට තේරුම් ගන්න ඕන මොකද්ද තියෙන මේ ගහට තියෙන ලෙඩේ කියලා. ඒකගෙන ඒ දෙකෙන් වගාව සාර්ථක කරගන්න පුළුවන්. වෙනත් කෘමිනාශක වලට යන්න ඕනේ නැහැ. ඊට අමතරව තමයි මේ කෘමි හානි වලට එනකොට මේ පණු ලෙඩේට වෙළඳ පොලේ තියෙනවා හරියටම මේ කියන්නේ විෂයාකාරයෙන්ම පණුවට මේ ආන්සර් කරන තෙල් එකක් තමයි
කොරජන් කියන තෙල් එක. ඒ කොරජන් එක ගහපුවාම ගස් වලට පොඩ්ඩක් මේ හානිය වැඩි ටිකක් දරදඬු වීමක් වෙනවා. බාල වෙනවා. බාල වීමක් වගේ එකක් වෙනවා. දැඩි වීමක් වෙනවා. දීර පොහොරක් වගේ භාවිත සමග ඒ කොරජන් කියන තෙල් එක පණු රෝගය අඳුනගෙන යොදන්න ඕන. ඔව්. ඊට අමතරව ඉතින් මේ වෙළඳ පොලේ කොරජන් එකට වඩා හොඳ තෙල් එකක් තියෙනවා රිමෝන් කියන තෙල් එක. ඒක වෙළඳ නාම නේද? වෙළඳ නාම තමයි. ඒක අඩංගු කුමිනාශක නාමය නෙවෙයි. වෙළඳ පොලේ පවතින නාමය තමයි රිමෝන් කියන තෙල් එක. ඔව්. ඒක ගාක් දුරට තක්කාලි වගාවට මේ තක්කාලි වගාවේ පණුවට වැඩ කරන තෙල් එකක්. නමුත් වෙළඳ පොළ තුල දැන් නෑ ඒ තෙල් එක මේ දැනට ඔය කොරජන් කියන තෙල් එක තමයි තක්කාලි වගාවට භාවිත කරන්නේ. ඊට අමතරව පණු තෙල් වර්ග තිබ්බට අරකට ගහට වරොත් දීමේ හැකියාවක් තියෙනවා ඒක. කියන්නේ පණුව ආවන් පස්සේ අමාරු වෙනවා. ඒකෙන්ම ඒ කොරජන් කියන එක මම දැකලා තියෙනවා මේ සේනාදල බුවාටත් ඒක එකතු කරනවා. සේනාදල බුවාටත් නිර්දේශ කරලා තියෙනවා. ඒක තමයි දැනට ඉතින් භාවිත කරන්නේ. ඒතකොට රුවන් මහත්තයා සාමාන්‍යයෙන් මේ පණුවන්ට ගහන තෙල් එක මල් පිපෙන කාලෙම අඳුරගත්තොත් ගහන්න ඕනේ. මල් පිපෙන කාලෙම දෙන්නේ. මල් පිපෙන කාලේ තමයි පණුවට එන්නේ. මුල් කාලේ අපි රිජන් ඒ පණුවෙක් ඉන්නවද පේන්න? ඔව් පණුවෙක් ඉන්නවා. චූටි පණුවෙක් කොළ කන එකෙක් මල් ඇතුලේ ඉන්න පණුවෙක් ඉන්නවා. ඒ පණුවේදී අඳුර ගන්න ඕනේ. අඳුරගෙන තමයි යොදන. මුල් කාලේ පණු ලෙඩේට තමයි අපි රිජන් කියන කෘමිනාශකය යොදන්නේ. මොකද එතකොට කොළ හකුලන දානුපෙක් වගේ තමයි එන්නේ මුල් කාලේ. එන්නේ. ඔව් මේ ගෙඩි විදින පණුව එන්නේ මල හටගත්තන් පස්සේ. මලට හිටන් හානි කරනවා. මලේම ගැටේ ගනවා. ගැට එළියට එන ගැටේ කරනවා. ලොකු ඉදෙන්න තියෙන ගෙඩිය පවා කන්න පුළුවන්. කනවනේ. ඒවත් අපේ තියෙන එක ඒ වර්ග දෙක තුනම කන්න පුළුවන් මේ පණුවට. ඒ හින්දා ඒ හානි අඳුරගෙන යොදන්න ඕනේ. මොකද පළදාවට බෙහෙවින්ම බලපානවා නේද? ඔව් දැන් මගෙත් මේකේ පණු ලෙඩ කීපයක් තියෙනවා මේ විදිහට. මේ කුණු වෙලා ඔව් තියෙන්නේ ගෙඩි විදලා ආයෙ විදලා පස්සේ නේද විදලා තියෙනවා ගෙඩි කුණු වෙලා තමයි වැටෙන්නේ ඕනම කාලේ අවදියක ගෙඩියට විදින්න පුළුවන් ඒ හින්දා මේ ඔය කුඩා කාලේ චූටිම කාලේ විදලා තියෙන ගන්නේ එහෙම වෙලා ගෙඩිය මෙවුව වෙනවා ඔව් හින්දා පනොලෙඩේට දැනට එම තෙල් එක තමයි අපි භාවිත කරන්නේ නේද ඔය කියන්නේ මේකට සාමාන්‍යයෙන් ශේත්‍රයේ පොට් එකේ ඉඳලම කෘමිනාශක වර්ග විවිධ ඒවා එකතු කරන්න වෙනවා නේද ඒ කියන්නේ දිලීර්නාශක අපි කොයිට කලින් කතා කරා ඒවට අමතරව තමා මෙම කෘමිනාශක යොදන්නේ පූර්ණ තෙල්ලුත් එක්ක තමා මේ ගොවිතැන බැඳිලා තියෙන්නේ මොකද සත්තු වැඩි පරිසරය තුළ ඉන්න සත්තු වැඩි මේ අපි හදන බෝගෙට ඇවිල්ලා ඒගොල්ලෝ පිටතර දාලා ඒගොල්ලොන්ගේ ජීවන චක්‍රය ගෙනියනවා අපි හදන ගහේ සාරයෙන් තමයි ඒගොල්ලෝ ජීවත් වෙන්නේ අපේ ගහ සරුසාර ගහක් කරගන්න ඕන නම් කෘමිනාශක භාවිතා කරන්න ඕනේ. හැබැයි නියමිත මාත්‍රාවට පසුවසුණු කාලයේ දින 3 තියෙනවා දින 7 තියෙනවා. කලින් තිබ්බේ දින 14. ඔව්. නැත්තම් හිතනවානේ තෙල්ම තමයි අපි මිනිස්සුන්ට දෙන්නේ කියලා. එහෙම දෙයක් නැහැ. දින 3ට මේ පෙර ආසුණු කාලයේ තියෙන තෙල් එකක් භාවිතා කරාම දින 3න් පස්සේ ඒ කෘමිනාශකේ මේ ගහේ නැහැ. දින 7 එකක් භාවිතා කරොත් දින 7ක් යනකොට ඒ කෘමිනාශකේ ගහේ නැහැ. ඒ හින්දා එමනි දේවල් තේරුම් අරගෙන කෘමිනාශක භාවිතා කිරීම තමයි වැදගත්. ඔව් නැත්තම් හිතනවනේ වස කන්න දෙනවා කියලා නේද? කන්න දෙනවා කියලා. එහෙම දෙයක් මෙතන නැහැ. ඒක අඳුර ගන්න ඕන. ඔව් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ කොහොමද නිර්දේශ කරලා තියෙන දේවල් නේ ඔබතුමා සඳහන් කරන්නේ. මේ නිර්දේශය අනුව තමයි යන්න ඕනේ. මොකද කෘමිනාශකයක් ගහට යොදලා අපි ආහාරයට ගන්න ඵලයක් නෙලන්න කාලයක් තියෙනවා. ඒකේ දාලා තියෙනවා දින 3 දින 7. කලින් තිබ්බ තෙල් වර්ග දින 14 විතරයි. නමුත් ඒ කාණ්ඩයේ තෙල් වර්ග දැන් නැහැ. දැන් නැහැ. තියෙන්නේ 7යි 3යි කියන දින සඳහන් තෙල් වර්ග විතරයි. ඒක සම්පූර්ණ මේ වාණිජ වගාවට ගියපුවාම තනිකර වහ කියන දේ මිනිස්සුගෙන් අපි අයින් කරන්න ඕන. මොකද එහෙම දෙයක් නෑ. අපි කන්නේත් මෙවුවා තමයි. අපි කියලා වෙනම හදාන කන දෙයක් නෑ. අපි ජීවත් වෙන්නේ මෙවුවා කාලා බිල්ල තමයි. තමයි නේද? ඒක ඒ නියම ප්‍රමාණයට යොදන්න ඕන වගාවට. ඔව් අනිවාර්යයෙන්. ඒ දින වලට බෙදාගෙන සාර අස්සන්නකට යන්න පුළුවන් නේද? නැති අස්සන්නකට ගන්න පුළුවන්. ඔව් ඒක තමයි මෙවුවා එක. ඉතින් වස ගැහුවා කියලා වස ගහේ රැඳෙන කාලයක් තියෙනවා. ඒ කාලේ ඇරලා තමයි පළදාව නෙලන්නේ. ඒකේ කිසි මේ විසක් වසක් නෑ නේද? ඒක තමයි. දැන් අපේ අපේ සාමාන්‍ය ජනතාව හිතන්නේ දැන් මෙහෙම අපි මේවා කාබනිකවම කරලා දෙන්න ඕන කියන එක. ඒ කියන්නේ ඇත්තටම අපේ ඒ පාරිභෝගික ජනතාව ලොකු වැරදි වැටහීමක් කියලා කියන්න පුළුවන්. මොකද කාබනිකව මේ වගේ ලොකුවට අක්කරයක විතර වගාවක් ඇත්තටම කරන්න අමාරුයි. නේද? කාබනික වගාව කියන එක ඒ ආදි කාලයේ තිබිච්ච ක්‍රමවේදයට වඩා සම්පූර්ණ වපසරිය වෙනස්. මොකද ඒ කාලේ තිබ්බ උෂ්ණත්වය සෙල්සියස් අංශක 23යි 24යි උපරිම. දැන් 35යි 40යි යනවා. ඒ වටපිටාව තුළ ගහට හානි කරන කෘමීන් වැඩි. එතකොට වගාවට යන වියදම් වැඩි. අපි කාබනික ඒ කාලේ තිබුණ බීජ ගොඩක් දැන් වෙනස් නේද? ඒ කියන්නේ අපේ දේශීය බීජ වලට රොත් දීමේ හැකියාව තිබුණා කොහොම වුණත්. ඒ වුණත් දැන් ගොඩක් දුරට මැලේසියන් හයිබ්‍රිඩ් වගේ තියෙන්නේ. ඒ වර්ග වලට අනිවාර්යෙන් මේ වගේ දේවල් නැත්තම්
වගාව විනාශ වෙලාම යනවා නේද? මලක් තිබුණොත් මේ වගේ ගහක මලකට සතෙක් වහනවමයි. ඔව්. ඒ වහන සතා හානි සතෙක් වෙන්න පුළුවන්, හානි කරන්නේ නැති සතෙක් වෙන්න පුළුවන්. ඒ හානි කරන සතා එක්ක බිත්තරයක් දානවා, පණුවෙක් හැදෙනවා. එහෙම නැත්නම් මල කනවා. ඔව්. මේ මල පිච්චිලා වැටෙනවා. ඒ ලෙඩ එන්නේ ඉතින් සත්තු මල් වල වහන ඉඳලා. අනිවාර්යයෙන්. එහෙනම් ක්‍රිමිනාශකයක් භාවිත කරන්න ඕන. ඔව්. ඒක ඒ නියමිත ක්‍රමවේදයට භාවිත කරොත් ඔබ ගමනක් යන්න පුළුවන් නේ. ඉතින් මම හිතනවා ඔබට තක්කාලි වගාවට බලපාන කුමිහානි සම්බන්ධයෙන් සම්පූර්ණ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. මොකද තක්කාලි පැකට් එකේ සිටවන තැන ඉඳලා අස්වන නෙල්න තැන දක්වාම සම්පූර්ණයෙන්ම දිලීරනාශක පොහොර ජලය එකතු කරනවට අමතරව කුමිනාශක වර්ගත් කීපයක් එකතු කරන්න ඕන. කුමිනාශක වර්ග මම හිතන්නේ 3ක විතර අපි නම් සඳහන් කරා මෙතුමා වෙළඳ නාමයන්. ඉතින් ඒවත් මාරුවට එකතු කරන්න ඕනේ. මේ අවස්ථාවල විවිධ අවදීන් වල මොකද කුඹින් වැනි සත්තුන්ගේ හානි තියෙනවා. එතකොට සුදු මැස්සා පළඟැටියන් වගේ කුඩා සත්තුන්ගෙන් හානි තිබෙනවා. ඊට අමතරව පණුවන්ගෙන් හානි තිබෙනවා. මේ විවිධ අවස්ථාවන් වලදී එකතු කරන රසායනික ක්‍රිමිනාශක වර්ග වෙනස්. ඉතින් ඒ අවස්ථාවන් වලදී කොහොමද මේ එකතු කරගන්නේ කියන එක සම්බන්ධයෙන් ඔබට සම්පූර්ණ දැනුමක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මේ වගේ වීඩියෝ වලින් ඉදිරියේදී අපි නැවත හමු වෙමු. එතෙක් සුබ දවසක්.